ඔයි ඔයි කොණ්ඩයා. ඔයි ඔයි මේ අපේ රූට්. කොහෙද කොහෙද කොහෙද? ඔව් අයිසි පාර යනවා පාර. මේ අපේ රූට් අයිසි හරිද? අපිට ඔයි ඔයි කොහෙද කොහෙද මේ? බස් පාක් එකේ ඉස්සරහ. බස් පාක් එකේ ඉස්සරහ ඔයි. අත කොන්දයා. ඔයි ඔයි මේ අපේ රූට් එක කොහෙද යන්න කොණ්ඩයා? අපේ රූට් එක කවුද? මේ මගේ රූට් එක හරිද? නිකන් මේ උඹට මං ගාව මුකුත් නෑ නේද? පෙට්‍රල් can එක විතරයි තියෙන්නේ. දැනගෙන ගිනි තියෙන වැරදි උඹ. අයිෂ මං ගාව බඩු දෙනවා මං ගාව. ප්‍රශ්නයක් නෑ මල, අපි වෙන රූට් එකක් බලමු. ඔයා මේ රූට් එක එන්න අපි අර රූට් එක එන්න මේ ප්‍රශ්නේ නෑ. රූට් එක බං යන්න ඔය බස් එක ගැන ප්‍රශ්නේ නෑ. එහෙම හරිද? අපේ රූට් එක යනවා නම් වද්ද වද්ද කෑවි කෑවි සැපේ යන්න ඕනේ. තේරුණාද? ආ සැපේ සැපේ යන්න ඕනේ. හරිද? හරි. අතුල්ල අතුල්ල යන්න ඕනේ. හොඳට අතුල්ලන්න පුළුවන්ද? අතුල්ලන්න පුළුවන් ඉතින්. මොනවාද ස්පා සීන් එකේ ඉන්න නෑ මම මේ ඔයාගේ අතුල්ලන්න නම් අමාරුයි පොඩ්ඩක් මට. මලට හොඳට පදින්න පුළුවන්ද? මගේ අතුල්ලනවා කියලාද කියන්නේ? නෑ, අතුල්ල මෙන්න මෙතන බෑ, මෙතන බෑ, කොන්ටයක් අතුල්ලන්න මගේ. රෑ වෙලා එනවද ස්පා එකේ පැත්තේ? අතුල්ල ගන්න. හැබැයි එහෙම ලේසියෙන් නිකන් දෙන්නේ නෑ අතුල්ලන්න මොකක් හරි. සම්තිං එකක් ඕන අතුල්ලන්න. සම්තිං එහෙම මලට හොඳට පදින්න පුළුවන්ද? මම නේ ඔයානේ ගන්න නේ, එහෙමනේ දල ගාලා ගන්න ඔයා. මං මල්ලිව හොඳට පදින්න හදන්නේ, මට හොඳට පදින්න පුළුවන්. මලට පුළුවන්ද? ආ, එන මගේ පදින්න නම් ඉතින් ඔයාට පුළුවන් වෙයි, මේ අවුලක් නෑ. එන පදිනවද කියන්නේ යන් කොහෙද පොඩ්ඩක් පදින්. එන් මල්ලි මේ නිකන් මේ ලොලිපොප් සීන් එකට නම් එන්න හදන්න එපා, හරිද? ඔයා දල ගහලා වන් නැවෙන්නේ. හරි. එහෙම කරමු, හරිද? එහෙම ගත කරන්න හදන්නේ. මම ඒ පුක් පාරක් දෙන්න යන්නේ ඉතින් ඔයා කැමති කිව්වම. පුක් පාරක් දෙනවද? පුළුවන්ද මල්ලිට හොඳට වදින්න? ඔව්, මං ඔයාට දෙන හොඳ මල්ලිට එකක් වදින්න. පුක් පාරක් දෙන්න. මේ ගානට ඇතිද? ඔය ගාන හොඳයි. ඔය ගාන හොඳ. පොසිෂන් සරි රෙඩි. නෑ නෑ. හරි. සප සප. හොඳයි මේ පුක් පාර. අපිට ඔය ජෙන්ඩර් සටහන නෑ නේ ඉතින්. ඔක්කොම පුක් පාර දීගෙන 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 දීගෙන. මෙන්න මේක තියාගන්නකෝ. 500 මදි ඔය 1000ක්වත් දීපන්. අර එන්න පිස්සු දෙයක්කෝ. දීපන් දීපන් උඹට මදි, පුක් පාරක් දුන්න. පොඩි වෙලා පැත්තේ. රෑ වෙලා දෙන්න ලොකු ගණක් රෑට දෙන්න, රෑට තමයි හොඳටම පදින්න මට. මට ෆීලිං රෑට තමයි. ඔව්. එළ මම වෙන පෙත්තක් ගහලා එන්නම් හොඳට චාර්ජ් වෙලා එන්න. හොඳ චාර්ජ් කරන් එන්න ඕනේ. වියාග්‍රා එකක් අරන් එන්න. ගොඩක් වෙලා කරන්න පුළුවන් නේ. එළ එළ ගුඩියක් ගහන් එන්නම්. ගුඩියක් ගහන් එන්න. සෙවත් දාව ඒ එළි කාටවත් එහෙම කියනවනේ උඹ මරනවා හරිද? පුක් පාරක් දුන්නා කියලා. කාටවත් කියන්නේ නෑ. හොඳට පුක් පාර ඊළඟ පාර දෙන්න ඕනේ හොඳයි. ඔව්, මේ අනිත් එක පොඩ්ඩ හෝදන් වරින් නිකන් මිරිස් කෑලි එහෙම නිකන් අහු වුණා වගේ දැන් නෑ. අහු වුණාද? නිකන් අක්ක දාලා ආව විතරයි. පොඩ්ඩක් නිකන් ජුණ්ඩ දැවිල්ල වගේ ඔය පොඩ්ඩක්. මේක තමයි. ඕක තමයි කියන්නේ ජුන්ට නිකන් අමුවෙන් දාන්න එපා, කොණ්ඩම් එකක් දාලා දාන්න කියලා. තෝත් බලන්න හෙල්මට් තිබ්බේ නෑ නේ. අවුලක් හෙල්මට් නෑ. එකක් අරන් වරෙන් යකෝ. තෝ හැම එකටම දාන්න ඕක දැන් ගන්න දෙයක් නැතුව ඇති. අර තොට්ට පැඩියෙන් දේ මඩියෙන් දේ වගේ උඹටත් HIV මටත් HIV. අන්න ඒ අයියෝ. හොඳ පුක් පාර ඈ. අවුලක් නෑ ඔයා ඔයාගේ බස් රූට් එක යන්න ප්‍රශ්නයක් නෑ..